ඔයාගේ යාළුවත් එයාගේ Facebook එකෙන් මේ මාසේ හොයපු සල්ලි ඔයාට පෙන්නනකොට ඔයාට දුකයි, අයියෝ මගේ Facebook තිබිලා මට සල්ලි හම්බ වෙන්නේ නෑනේ, මට YouTube තිබ්බට මේවට මට views නෑනේ, මට මේ ජොබ් එකත් එක්ක මේ වීඩියෝ කරන්න බෑනේ කියලා. ඉතින් ඒවට දැන් ඒවා නිකන් එක්ස්කියුසස් නෙමෙයි, ඔයාට ඒකත් පුළුවන්. එයාට පුළුවන් නම් ඇයි ඔයාට බැරි? ඉතින් මොකද AI හින්දා. AI හින්දා අනික AI කිසිම chat GTP වත් Google Gemini වත් ඔය Sora වත් මොකක්වත් නැතුව ඔයාට දැන් YouTube වලට වීඩියෝ හදන්න පුළුවන්. ඒ වීඩියෝ එකම ඊට පස්සේ ඔයාට Facebook වලට, TikTok වලට, Instagram වලට දාන්න පුළුවන්. ඉතින් ඒ ෆීචර් එක දීලා තියෙනවා. ඉතින් මං දැන් ඔයගොල්ලන්ට සරලව කියලා දෙන්නම් නම් YouTube Studio එකෙන්ම කොහොමද AI videos හදන්නේ කියලා. ඉතින් මේක හරි සරලයි. ඔයාගේ channel එකට ගියා විනාඩියෙන් තප්පර ගානෙන් කොහොමද හදන්නේ කියලා. ඉතින් ඔයාගේ YouTube channel එකට ගිහිල්ලා ඊට පස්සේ දැන් මං ළඟ ෂොට් එකක් ඔයාට පෙන්නන්නම්. මම ඇත්තටම මේ ග්‍රීන් හවුස් එකට ආපු වෙලාවේ මට මතක් වුණේ ඔයගොල්ලන්ට මේ දේත් කිව්වොත් හොඳයි කියලා. එතකොට අපි මෙන්න මේ විදිහට මෙතෙන්ට ගිය, ඒ කියන්නේ දැන් අපි YouTube channel එකට ගියා, මේ ප්ලස් මාක් එක ක්ලික් කරා. ඊළඟට අපි හිතමු අපිට ෂෝට් එකක් හදා ගන්න ඕනේ කියලා. එතකොට ෂෝට් එකක් හදනකොට continue with draft video නෑ, අපි start again කියලා ගියා. ඊළඟට බලන්න මෙන්න මෙතන උඩ මේ මුල්ලේ. එතකොට අපි ඒ මාක් එක ක්ලික් කරන්න තියෙන්නේ. හරි. එතකොට අපි හිතමු අපි දැන් මේ becoming the දැන් මේ වගේ දෙයක් ක්ලික් කරාම එනවා wearing 2026 shirt chasing me. මම දාගන්නවා මෙතන මේ ගැමියා ටී-ෂර්ට් එකක් chasing me. මෙන්න බලන්න ගැමියා කියලා ටී-ෂර්ට් එක ඇඳගත්ත ඩයිනසෝර් කෙනෙක් ආවා. මෙන්න දැන් ගැමියා කියලා රතු පාට ටී-ෂර්ට් එක අරගෙන ඇඳගෙන මේ ඩයිනසෝර් එලවනවා. ඉතින් බලන්න කොච්චර ලේසිද. ඉතින් ඊළඟට නෙක්ස්ට් ගිහිල්ලා ඔයාට ඕනනම් පෝස්ට් කරන්න. ඔන්න ඕකයි AI වලින් ඉස්සරහට කරන දේ. මොකද ඒ කම්පැනි හැම පැත්තෙම මේකට සපෝට් කරනවා. ඉතින් කෙලින්ම දැන් Google ලම, ඒ කියන්නේ YouTube එකෙන්ම දීලා තියෙනවා. ඊළඟට ඔයා මේක YouTube වලට දාලා, මේකට ඕන නම් මියුසික් දාලා ඕන දෙයක්, ඒ කියන්නේ, 100 කලර්ස් වෙනස් කරලා ඒ ඕන දෙයක් දාන්න පුළුවන්. ඊළඟට ඒකම අපිට ඩවුන්ලෝඩ් කරලා අනික් ප්ලැට්ෆෝම් වලටත් දාගන්න පුළුවන්. ඉතින් ඔන්න වටින ටිප් එකක් ගොඩක් අයට AI වලින් කමියුනිටි ගයිඩ්ලයින් ප්‍රශ්න නැතුව සල්ලි හොයන්න YouTube channel එකක් අප් කරගන්න Google ලම දීලා, ඒ කියන්නේ YouTube ලම දීලා තියෙන සපෝට් එක. ඉතින් ඔයා හිතනවනම් මේ වීඩියෝ එක වැදගත් කියලා, හොඳයි කියලා කමෙන්ට් එකක් දාන්න. හැමෝටම ජය වේවා.